ආයිබෝවන් සුබ දවසක් ඔයාලා මේක තුල ඉන්නේ SLEC YouTube channel එකත් එක්ක කෙනෙක් දාපු කමෙන්ට් එකකට පිළිතුරු වීඩියෝ එකක් වශයෙන් අද මේ වීඩියෝ එක ඉදිරිපත් කරන්න හිතුණා. ඉතින් කොමඩ් එකක සිස්ටම් ටැංක් එකේ ජල මට්ටම පාලනය කරගන්න හැටි තමයි අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මේ ඩුවල් ප්ලස් සිස්ටම් ටැංක් එකක ජල මට්ටම ඔයාලට පාලනය කරගන්න පුළුවන් මේ වීඩියෝ එක බැලුවොත්. ඒ කියන්නේ මේ සිස්ටම් ටැංක් එකේ ෆ්ලොට් වැල් එකේ කිසියම් දෝෂයක් හේතුවෙන් වතුර මට්ටම ඕනට වඩා පිරීලා ජලය කාන්දු වුණොත් කොමඩ් එක ඇතුළට ඒ දෝෂය හදාගන්න විදිහ අද මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඉතින් ඔයාලට මේ සිස්ටම් ටැංක් එකට පිරෙන ජල මට්ටම අඩු වැඩි කරගන්නත් මේ වීඩියෝ එක බලලා ඔයාලට හැකියාවක් ලැබෙනවා. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා එකතු වෙන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. notification bell icon එක click කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. වීඩියෝ එකට යන්න කලින් මම මේ ඔයාලට සිස්ටම් ටැංක් එකේ ඇතුලේ තියෙන ප්‍රධාන කොටස් ටික පිළිවෙලට නම් කරනවා. මෙතන overflow line එක තියෙනවා. මේක තියෙන්නේ සිස්ටම් ටැංක් එකේ ඕනට වඩා ජලය පිරුණොත් ජලය පිටතට කාන්දු වෙන්නේ නැතුව කොමඩ් එක ඇතුළට තමයි ජලය ගමන් කරන්නේ. ඉතින් ඒ වගේම මෙතන බටන් දෙකක් බලා ගන්න පුළුවන්. ඒක නම් ඔයාලා දන්නවා. මේකේ අපි මල පහ කරාට පස්සේ එක බටන් එකක්, ඒ වගේම මුත්‍රා කරාට පස්සේ එක බටන් එකක් විදිහට තමයි මේක නිෂ්පාදනය වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ජල මට්ටම් දෙකකට තමයි මේක අපි ප්‍රයෝජනට ගන්න ඕනේ. ඉතින් මෙතන ෆ්ලොට් වැල් එක බලා ගන්න පුළුවන්. මේ ෆ්ලොට් වැල් එක හරහා තමයි ජල මට්ටම කොපමණ පිරෙනවාද යන්න තීරණය වෙන්නේ. මේ ෆ්ලොට් එක හරි හැටි ස්ථානගත වුණේ නැති වුණොත් ජල මට්ටම පිරෙන එක දෝෂ සහිත වෙන්න පුළුවන්. ෆ්ලොට් එක පහළට බර වෙලා තිබුණොත් ජලය පිරෙනවා. ඒ වගේම ෆ්ලොට් එක වතුරෙන් උඩට එසවෙලා තිබුණොත් වැල් එක වැසිලා වතුර පිරෙන එක නවතිනවා. ඉතින් දැන් ඔයාලට මම මේකේ වතුර පිරෙන මට්ටම මම පොඩ්ඩක් පෙන්නන්නම්. මෙන්න මෙතෙන්ට තමයි වතුර ආවට පස්සේ මේ වැල් එක වැසීම සිද්ධ වෙන්නේ. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් මේකේ ඊටාත්ම අඩු ජල ප්‍රමාණයක් තමයි මේකේ තැන්පත් වෙන්නේ. ඉතින් මේ ප්‍රමාණය හොඳටම මදි. දැන් මම පෙන්නන්නම් මේ මට්ටම හොඳට මතක තියාගන්න. මේ මට්ටමින් අඟල් 4ක් විතර මම මේ ෆ්ලොට් වැල් එක ඇඩ්ජස්ට් කරලා වතුර මට්ටම පිරෙන එක වැඩි කරලා පෙන්නන්නම්. සාමාන්‍යයෙන් අපි ජල මට්ටම වෙනස් කරනවා කියන්නේ අපිට අවශ්‍ය ජලය පිරෙන්න ඕන මට්ටමට අපි මේ ෆ්ලොට් කොටස ගේන්න ඕනේ. ෆ්ලෝටර් එක ගේන්න ඕනේ. ඉතින් අපි යන්නේ ඒක තමයි මෙහිදී කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයාලට මේ ස්ක්‍රූ එක පේනවනේ. මෙන්න මේ ස්ක්‍රූ එකෙන් තමයි ගොඩක් දෙනෙක් මේ ෆ්ලෝටර් එක එහාට මෙහාට ගන්න. ඉතින් එහෙම ගන්න පුළුවන් උපරිම සීමාවක් තියෙනවා. අපිට එතනින් නෙවෙයි මේක කරන්න තියෙන්නේ මෙන්න මේ කොටසින්. ඉතින් මේක 100%ක් සාර්ථකව කරන්න කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නම්. මෙන්න මෙතන ලොක් එකක් තියෙනවා. ඉතින් මේ ලොක් එක විවෘත කරාට පස්සේ අපිට පුළුවන් මේ ප්ලාස්ටික් කොටස ෆ්ලෝටර් එක එහාට මෙහාට අරගෙන යන්න. ඒ කියන්නේ උඩට පල්ලෙහාට කරන්න පුළුවන්. ඉතින් ඒකෙන් අපිට අවශ්‍ය ජල මට්ටම තීරණය කරන්න පුළුවන් මෙන්න මේ ප්ලාස්ටික් කොටසෙන්. අපිට ඕන ජල මට්ටම ගාවට මේ ෆ්ලෝටර් එක අරගෙන එන්න ඕනේ. ඒ කියන්නේ උඩට පල්ලෙහාට කරන්න ඕනේ. මේක හිර වෙලා තිබ්බොත් ඔයාලට පොඩ්ඩක් පිරිසිදු කරලා බලන්න පුළුවන් මේක එහාට මෙහාට ගමන් කරනවද කියලා. ඉතින් මේක මට තරමක් දුරට උඩට ගන්න අපහසුයි. මොකද මේ ෂාෆ්ට් එක මෙන්න මේ කරකවන කොටස උපරිම කරකවලා තියෙන. ඒ කියන්නේ උපරිම දිග ප්‍රමාණයකින් තියෙන්නේ. මට මේක කොට කරගන්න ඕනේ. ඉතින් මම මේක දකුණත පැත්තට කරකැවීම සිදු කරගන්නවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ ෆ්ලෝටර් එක ඉහළට ඉස්සෙනවා. අන්න එතකොට අපිට පුළුවන් ජල මට්ටම තරමක් දුරට වැඩි කරගන්න. ඉතින් මම මේකේ ෆ්ලෝටර් එක උස්සලා තියෙන්නේ. දැන් පහළ කොටසත් මේ විදිහට මම තරමක් දුරට උස්ස ගන්නවා. උස්සගෙන අපිට පුළුවන් අපිට අවශ්‍ය තැනදී මේකේ ලොක් එක දාගන්න. ඒ කියන්නේ ජලය පිරෙන මට්ටමට අපිට අවශ්‍ය මට්ටමට මේකේ ලොක් එක දාගත්තට පස්සේ අපිට ඊට පස්සේ කරන්න තියෙන්නේ මම මෙන්න මේ කොටසත් මෙතනදී ගලව ගත්ත ඔයාලට වීඩියෝ එකේ පේනන පහසුව සඳහා මම මේ කොටසත් මේකට සම්බන්ධ කරගන්නවා. දැන් මම කරනවා මේකට ඇන්ගල් වැල් එක ඇරලා වතුර පිරෙන්න දා ගන්නවා. ඉතින් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් වතුර පිරෙනවා දැන් මේකට. දැන් අපි බලමු කලින් ජල මට්ටම තිබ්බ තැන ඔයාලට මතකයි නම් මෙතන මේ දුඹුරු පාට මෙන්න මේ දුඹුරු පාට කොටසින් අඟලක් විතර පල්ලෙහාට තමයි ජල මට්ටම තිබුණේ. දැන් මම කොච්චර ජල මට්ටම වැඩි කරගත්තද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ෆ්ලෝට් එක ගාවටම අවිලා තියෙන්නේ. හරි. දැන් ජල මට්ටම ඔන්න දැන් තමයි වැල් එක ක්ලෝස් වුනේ. ඒ කියන්නේ ජලය පිරෙන එක නැවතුණා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අඟල් 4ක් විතර ජල මට්ටම වැඩි වුණා. මෙන්න මේ ඕවර්ෆ්ලෝ ලයින් එකෙන් පල්ලෙහාට තමයි නිතරම ජල මට්ටම තියෙන්න ඕනේ. එතකොට උතුරලා යන්නේ නැහැ.
මෙන්න මේ මට්ටමට තමයි කලින් තිබුණේ. ඉතින් මේ වගේ ඔයාලට ඔයාලා ගෙදර දෝෂ අලුත් වැඩියා කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේක පැහැදිලි වෙන්නේ නැtei කියලා. රියල්නේ මම හිතනවා ඔයාලට මේ කියපු එක පැහැදිලි වෙන්නේ නැtei කියලා. ඉතින් මේ දැනුම තවත් යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න. ගැටලු තියෙනවා නම් පහතින් කමෙන්ට් එකක් දාන්න. ඊළඟ වීඩියෝ එක හම්බෙන්න තුරු ඔයාලට සුබ දවසක්.